ඔයාගේ මොඩල් එකේ ස්ට්‍රක්චර් එක අනුගමනය කරොත් ඕනෙම කොල්ලෙක්ට ගොඩ යන්න පුළුවන් කියලා ඔයා ඔප්පු කරලා තියෙනවනේ. සල්ලි කියන කෑල්ල එකේ කිව්වා. සල්ලි වලට ඕන දෙයක් කරන්න පුළුවන්. සල්ලි නැතුව නම් ඉතින් ජීවත් වෙන්න බෑ. ඒක ඇත්තටම සල්ලි නැතුව ඉතින් තමන්ගේ විදිහට වියදම් කරන්න ඕනේ. ඉතින් දැන් සල්ලි ගොඩාක් තිබ්බා කියලා එහෙම මං උදාහරණයක් කියනවා, උතුරන්න සල්ලි තිබ්බොත් GTR එකක් හරි G63 එකක් හරි ගත්තා කමක් නෑ. ඉතින් නැත්තම් තමන්ට පුළුවන් විදිහට ජීවත් වෙන්න ඕනේ. ඉතින් එහෙම ලොකුවට ෂෝ ඔෆ් දාන්නෙත් නැතුව ෂේප් එකේ ඉතින් ජීවත් වුණොත් සල්ලි වලට ඕන දෙයක් ගන්න පුළුවන්ද මනෝෂ එදිරිසිංහ කුෂන් වර්ක්ස් අධිපතිතුමනි? සල්ලි වලට ඕන දෙයක් ගන්න බෑ. මං දන්න තරමින් ඔයාට සල්ලි සම්බන්ධයෙන් ප්‍රශ්නයක් නෑ ජීවිතේ දැන්. මං හරිද? ඔයාට හිතන දෙයක් ගන්න පුළුවන්. ඕනේ තැනක යන්න පුළුවන්. ඔයා අද හිතන ඔයා ජපානයට යනවා. අද ඔයා මැණික් බිස්නස් කරන්න හිතුවා, අද මැණික් බිස්නස් පටන් ගත්තා. එහෙම කෙනෙක් ඔයා. ඒතර සල්ලි කියන කෑල්ල නැති වුණොත් අපි අසාර්ථකයි. සල්ලි හම්බ කරන්න නැතුව සල්ලි වවා ගන්න පුළුවන් නම් අන්න ඒක ටිකක් ලොකු සීන් එකක්. මේක මොලෙන් ගාන ගේමක් විශ්වාසෙ තියන්න බෑ කිසි කෙනෙක් මත. මට යන්න ඕන පාර තිබ්බේ සිතියමෙන් පිට. වැරදි පැටවෙන්නේ නෑ මං කිසි කෙනෙක් පිට. මේ ගලන්නේ වචන නෙවෙයි රස දිය දිය කරන්නේ බොලගේ කොඳු නරටිය. 999 වෙනි මැදිරිය ඇහෙන්නේ හතුරු නගන මර බිය නිග.